පොඩ අවුවයි. හොඳයි එහෙනම් සාදරයෙන් පිළිගන්නවා නුවන් ෆයිල්ස් අපේ YouTube channel එකට. ඉතින් තාම subscribe කරලා නැත්නම් ගිහිල්ලා subscribe කරන්න. නැත්තම් නිකන් ඉන්න. නැත්නම් ගිහලා තේකක් බොන්න. එතකොට මේ ඉන්නේ අපේ හිරුෂාන් live මල්ලි. යකෝ නම වෙනත් channel එක නම කියන්නේ වේද? channel එක නම. ඉතින් හිරුෂාන්ගේ channel එකට ඔයගොල්ලෝ තාම ගිහලා නැත්නම් ගිහලා බලන්න. ලස්සන කාඩ් මැජික් ගැන පමණයි තියෙන්නේ. පමණයි. පැයකට කරනවා. ඒ රුබික් කියුබ් එකකුත් කරන්නේ. හරි. එහෙනම් කාඩ් මැජික් පමණක් නෙමෙයි මැජික් පමණයි. එහෙනම් ගිහිල්ලා බලන්න හිරුෂාන්ගේ channel එක. මම ඒක description එකේ දාන්නම්. ඒකත් ගිහිල්ලා subscribe කරලා support එකේ description එකේ දැම්මේ නෑ නේ. sorry. බලන්න තියෙන කුජීතකම. ගිහිල්ලා edit කරන්න. edit කරනවා කියන්නේ මේ description එකේ edit කරනවා. ඔය link එක ඒකෙත් දාන්න. මේකෙත් දාන්න. හරි. කොහොම හරි අද අපි ඉන්නේ අපේ අර මෙන්න මේ පොත. අපි වැඩ පටන් ගත්තා මේ පොත වීඩියෝ වලට ගහන්න. අපි එකක් ගැහුවා. ඒ වීඩියෝ එකත් බලන්න නැත්නම් බලන්න. මම ඒක description එකේ දාන්න link එක. ලස්සන ට්‍රික් එකකින් පටන් ගත්තේ. මේ පළවෙනි ට්‍රික් එක ඉතාමත් ලස්සනයි. කොර වෙලා ගියා. කොර වෙලා ගියා. තාම බෙහෙත් බඳිනවා ඒ සීන් එක. කොහොම ලස්සන මැජික් එකක් ඒක. බඳින නැති. ඉතින් ඒකේ දෙවෙනි ට්‍රික් එකට අපි යන්න හදන්නේ. මේ පොතේ වාහන සද්දයක් ආවොත් ගණන් ගන්න එපා. පොඩ පාරක් හැවැති තියෙනවා. අපි කිව්ව නවත්තන්න කියලා. කවුරුත් අහලා නැහැ. හරි එහෙනම් මේකේ දෙවෙනි ට්‍රික් එකට යන්නේ. මොකක්ද ඒකේ නම ටයිම්. නම කියන්නේ. නම කියන්නේ වෙයි. කොහමද අර මේ අපි පළවෙනියට දාපු ඒ වීඩියෝ එකට හොඳ ප්‍රතිචාර තිබ්බ ඇත්තටම. අපි පොතේ නෑ කියලා කියලා තිබ්බා. ඔව් සමහර යාළුවෝ අපි මේ පොත මොකක්ද කියලා අහලා තිබ්බා. ඒ වගේ පොත ගැන අඩිපුර හොයලා තිබ්බ. ඒක හොඳයි ඇත්තටම. කවුරුත් වීඩියෝ කරලා එවලා තිබ්බේ නැද්ද? නෑ වීඩියෝ නම් කරලා එවලා තිබුණේ නෑ. මම කියන්නේ ඒක එහෙම කරන්න පුළුවන් හොඳයි නේ. ඒ කියන්නේ යා අපිත් කැමතියි බලන්න. සහ මේ ඉතින් මේ ඉගෙන ගන්න ට්‍රික් එකක් ඔයගලන්ගේ යාළුවෝට කියලා පෙන්නන්න. උන්වත් සතුටු කරන්න ඔයගොල්ලෝ සතුටු වෙන්න. ඒක නෙවෙන්නව. එතන අපිට සතුටුයි. හැමෝම සතුටුයි. හරි. එහෙනම් පොත වෙන්නේ අයිවා. බලමු දෙවෙනි ට්‍රික් එක. දෙවෙනි ට්‍රික් එක මල්ලි my time is your time. හරි. පොඩි ඡේද 3-4කින් තමයි ට්‍රික් එක තියෙන්නේ. අද කියෝගෙන ඇවිල්ලා තියෙන්නේ. අද කියෝගෙන ආවා. ඉස්සෙල්ලා අපි කරන්න හැදුවා. ඒක මේ පස්සේ කියන්නේ. නේ ඉස්සෙල්ලා වීඩියෝ එකක් ගන්න ගියා. ඒක භාගයක් කරන් යනකොට අපිට ඒක අමතක වුණා. කියවන් ආවා කිව්වට කියවන් ඇවිල්ලා නෑ. කියවන් ආවා කිව්වට කියවන් ආවේ නෑ. ඒකින්ද ටක් ගාලා කියලා. ආයි ගහනවාද? ගහනවා. හරි. හරි. වැඩි වැඩක් ගමු නන්නේ. පටන් ගන්න. හොඳයි. දැන් මල්ලි මෙතන ක්ලොක් එකක් තියෙනවා. හරි. මේකේ මම එහා පැත්ත බැලුවාම ඔය කැමති කාඩ් එකක් අරගෙන ඒක බලලා පොඩක් කැමරාවකට පෙන්නන්න අපේ ගෙදර ඉන්න යාළුවන්ට පෙන්න බලාගන්න. හරි. ඊට පස්සේ ඒක එතනින්ම තියන්න. ඒතර ඒ කියන්නේ මෙතන මොකොත් මේ මට ටිකක් හිතන්න බැරි වෙන්න මේකයි මම ගත්ත කාඩ් එක කියලා. හරි. මම ඔන්න හැබැයි හරිනවා. පේන්නේ නැහැ නෑ බලන්න. ඊට පස්සේ මම මොනවාරි කරන්න ඕනේද නෑ ඒක බැලුවා තිබ්බා. තිබ්බා යාළුවන්ට පෙන්නවා තිබ්බා. බලන්න එපා. නෑ මම බලන්න. හරි. දකින්න. කැමරේට ફોකස් වෙනවද දන්නේ නැහැ නේ. ඔව් වෙනස් වෙන්න තියෙන්නේ. හරි. රයිට්. හරි. මම මේ කාඩ් ටික මතකනේ කාඩ් එක. එහෙනම් බලන්න ඕනේ. රයිට්. එහෙනම් මේ කාඩ් ටික අපි එතෙන් තියමු. හරි. ඊට පස්සේ කාඩ් එක මතකයි නේ? මතකයි. ඔය මේක කැමති ප්‍රමාණයක් කට් කරන්න. අපන්. පියක් ගන්න. හරි. දැන් මෙතන මේ තියෙන කාඩ්ස් මොනවද කියලා අපි දන්නේ. අපි ඔඩයක් මොකුත් හදාගෙන නැහැ. මේ ටික ගන්න. අතර ගන්න. ඒ වා බලපු කාඩ් එකේ වැලියු එක තියෙනා නේද? උදාහරණයක් විදිහට අපි හිතමු 5 කියලා. හරි. එතකොට මෙතනින් කාඩ් 5ක් කරන් මෙතනින් තියන්න. එච්චරයි කරන්න ඕන. හරි. 5 නෙමෙයි. ඔයා ගත්ත වැලියු එකට අදාළ ගන්න. හරි. මොන අනිත් පැත්ත බලන්න. මාව දාලා තියෙන තත්ත්වය. හරි. රයිට්. එතකොට මේ සද්ද ඇහෙන්නේ නැතු වෙන තියන්නේ. එතකොට මම දන්නේ නැහැ කීයක් තියන්නේ කියලා. හරි. හරි. රයිට්. වැඩි හරි. කෝල් එකක් එනවා. ඔව්. ටින්ක් ටින්ක්. කොහොමද පස්සේ ගමු.
වීඩියෝ එක නැතුම එකද ගහන්න ඉන්නේ. හරි එහෙනම් මෙතන දැන් කොහෙද තැනක ඔය කාඩ් එක තියෙනවා. හරි ඔතේ අපි ඕන දැන් තියමු. හරි ඕන කට්ටේ උත් දෙන්නම්කෝ. හරි කට්ටේ උත් දෙන්නම්කෝ. දැන් කාඩ් එක මතකයි එන්නේ. ඔව් මම ඒක මේ කාඩ් වල තියෙන ভাইබ්‍රේෂන් එකක් තියෙනවා. එහෙම තියනවද? එහෙම තියනවද? අන්න ඒකෙන් කාඩ් එක මොකක්ද කියලා අල්ලගන්න යන්න. හරි. මොකද මේ කාඩ් එක වත්තේ පොඩ්ඩක් කනෙක්ට් වෙලා ඉන්නේ. අඳුරන එක. ඔව් ඒ කනෙක්ෂන් එක මම අල්ලගන්න යන්න. හරි. මම කාඩ් පැක් එක අල්ලන්නවත් නැහැ. ඔයා කාඩ් එකේ මෙතනින් තියන්න. මතර බලන්න මොකක්ද ඔයා කාඩ් එක කියලා. ভাইබ්‍රේෂන් කරලා. ඔව් ভাইබ්‍රේෂන් කරලා. හරි. පටන් ගමු වැඩි. එකක් තියන්න. ඒ කියන්නේ උඩ හරවලාද නෑ නෑ බලන්න ඕනේ නෑ. අනිත් ඔයා කැමති පැත්තේ තියන්න බ්‍රේක් ප්‍රශ්නයක් නෑ. නෑ ඒක නෙමෙයි. නෑ. නෑ. ඒට අවශ්‍ය වෙන කල කරන්න වෙයි. නෑ. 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 නෑ නෑ නෑ. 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 රත් වුණා. නෑ නෑ. චුට්ට රත් වුණා. රස්නිය තියෙනවා. නෑ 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 නෑ. ඔව් මෙතන පට්ටව්. නෑ. පොඩි සීතලක් ආවා. පොඩි සීතලක් ආවා. ඒ උලගක් ඇල්ලුවද? උලගක් ආවනේ ඒක. නේ පහු වුණා. මොකද කාඩ් එක? කාඩ් එක හාට්ස් 6. හාට් 6. හාට් 6. කැමරේට වෙන්නේ හරි හරි අමාරුයි මේක කරලා. හාට් 6. ඒ ලස්සනයි නේද? ලස්සනයි. සිරායි. සිරානේ. හොඳයි එහෙනම් මෙහෙමයි ට්‍රික් එක වෙන්නේ. ක්ලොක් එක වගේ හදන්නේ මෙන්න මේ කාඩ් ටික. කාඩ් 12ක් තියෙන්නේ. එක කියන්නේ S ආසය. ඩෙස් 2 3 4 5 6 7 8 9 10. J කියන්නේ 11, Q කියන්නේ 12. ඊට පස්සේ දැන් මේ කාඩ් ටික අනිත් පැත්ත හැරෙලානේ තියෙන්නේ. මම එහා පැත්ත බැලුවම ඔයා කාඩ් එකක් බලනවා. ඔයා බැලුවේ මෙයාව. 6නේ බැලුවේ. දැන් මේ 6ම ඕනේ නැහැ. මේ කියන්නේ ඔව් කැමති 6ම ඕනේ නැහැ නේ. නෝ ඒ කියන්නේ වංශේ මෙතන සෙට් වෙන්න ඕනේ කොහොමද වැලියු එක තමයි නම්බර්ස් ටික තමයි ඕනේ. හරි කොහොමද කැමති කාඩ් එක බලන්න අපි දැනුත් මේ 6ම ගමු. හරි. ඔන්න දැන් හිතන්න 6 බැලුවේ කියලා. මේ එක්ස්ප්ලනේෂන් එක මේ කියලා දෙනවා. 6 බැලුවා නම් ඊට පස්සේ මම කරන්නේ මේ කාඩ් ටික පිළිවෙලින් මේක උඩ තියනවා. හරි. S තමයි යටටම ඉන්නේ. ඊට පස්සේ 2 3 4 5 6 7 8 9 10 J Q තියලා ඊට පස්සේ මම මේ කියනවා කට් කරන්න කියලා. ඔන්න කට් කරා. ඊට පස්සේ මම මේ ගොඩ වාගේ අතට දෙනවා. දීලා ඔයාගේ වැලියු දැන් මම එහා පැත්තේ හැරුණාම ඒ වැලියු එකට අදාළ කාඩ් ගානක් මෙතන උඩින් තියන්න කියලා කියනවා. හරි දැන් අපි 6ක් තියෙනවා. 6ක් තියෙනවා. රයිට් ඊට පස්සේ මම මේක මට මතක නැහැ ඒ වෙලාව මම මොකද්ද කරේ කියලා මම මේ ටික මේක උඩින් තිබ්බනේ. දීලා ඊට පස්සේ ෆෝල්ස් කට් එක අන්න හරි. ෆෝල්ස් කට් එක දුන්නා. හොඳට පපන. අපි ෆෝල්ස් කට් කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලා වීඩියෝ එකේ කතා කරා. ඔව් කියලා දුන්නා. මෙතන මම කරපු ෆෝල්ස් කට් එක මේ පැත්තට කෑල්ලක් ගත්තා. පොඩි ටැප් එකක් දුන්නා. මේක තිබ්බා. මේක තිබ්බා. එතන නිකන් කැපුවා කියලා හැඟීම දුන්නා. එතන නිකන් කාඩ් එක මැද තියෙනවා කියන ඒ හැඟීම තමයි දුන්නේ. ඊට පස්සේ මෙච්චරයි කතන්දරේ. දැන් උඩ ඉඳන් 13 වෙනි කාඩ් එක තමයි බලලා තියෙන්නේ. ඒක තමයි සීක්‍රට් එක. උඩ ඉඳන් 13 වෙනි කාඩ් එක. ඔච්චර කරත් ඒ ගානට එනවා. ඒ ගානට එනවා. අම්මට මම 13 මං කරන්නේ දැන් මං අපි ඉස්සර කරේ
අර වයිබ්‍රේෂන් එක ගන්නවා කිය මට ඔලුවට ගිහිල්ලා තිබ්බේ 18 බලන්න කියලා. ඒක වැරදි. ඒක වැරදි. 13 උඩ ඉඳන් 13 වෙනි කාඩ් එක තමයි බලලා තියෙන්නේ. කෝක ආවත් 13ට එනවා. 13ට එනවා. ඉතින් මේක මතක තියාගන්න තියෙන ලේසි. සම මේක අර හින වටිනාකමක් තියෙන ඕන පැක් එකකින් ඕන තැනකදී ඕන පැක් එකෙන් පැක් එකේ කන්ඩිෂන් එක මොකක් වුණත් කරන්න පුළුවන් ට්‍රික් එකක්. ඒ හින්දා අය අපිට මෙව එකක් විදිහට කරන්න පුළුවන් නේ. මොකක්ද? ෆෝස් එකක් වගේ කරන්න වෙයි. පුළුවන් නේ. පොඩ්ඩක් එහෙම ලයින් එකක් තියෙනවා නේ. ෆෝස් එකක් වගේ කරන්න පුළුවන් ඉතින්. පොඩ්ඩක් හිතන්න ඕනේ ඒක. පොඩ්ඩක් ඒක හිතුවොත් බැරි ගන්න. හැබැයි ඊට වඩා මම හිතන්නේ ඊට වඩා සිම්පල් ෆෝස් ඕන තරම් තියෙනවා. සිම්පල් ෆෝස් තියෙනවා. අර කියන්නේ ඔය වගේම කන්සෙප්ට් එකක් තියෙන අර මේ කැමති නම්බර් එකක් හිතන්න කියනවා. ඒක කියන්නේ 10යි 20යි අතර කැමති නම්බර් එකක් හිතන්න. හිතන්න. හරි හිතුවා. මාසු නම්බර් එකේ තියෙන්නේ 10යි 20යි අතර ඒක හිතුවා. ඒක හිතලා වැරදුනාද මම. අර ඒකට දෙකක් ඇඩ් කරන්න එහෙම සින් නැද්ද? නෑ නෑ එහෙම එකක් නෙමෙයි. ඒකේ මට මතක හැටියට ඩිජිට් දෙක එකහුව කරන්න කියන්නේ. හිතපු ඩිජිට් දෙක හරි එකහුව කරා. එකහුව කරලා හිතපු ගානෙන් අඩු කරන්න. හරි ඒක ෆෝස් එක. එතකොට එකම ගානනේ එකම ගානේ 9 එන්නේ. ඒ කියන්නේ එතකොට අපි කාඩ් එකක් මෙතන 9 තියලා තිබ්බොත් ඒක සිරා ෆෝස් එක. අන්න හරි. ඒක සිරා. ඒ ලයින් එක මේකට දෙන්නත් පුළුවන් නේ. ඔව් නිකන් ඒ වගේ එකක් ආපු හින්දා මම මේ කිව්වේ. ඒක අපි පොඩ්ඩක් හිතලා බලන්න ඕනේ. හරි කොහමද ඉතින් 13 වෙනි කාඩ් එක මෙතෙන් තමයි අපි නිකන් මේ ට්‍රික් එක කම්ප්ලීට් කරන්න ඒක 13ක් ගණන් කරලා බලමු. ඉතින් මම බොරුවට පොඩ්ඩක් ඇක්ට් කරේ අර මේ වගේ වයිබ්‍රේෂන් එක ගන්නවා කියලා. නමුත් මම කරේ හිතින් වරද්ද හැබැයි ඒක නම් ඉතින් ගණන් කරනකොට වරද්ද ගන්න එපා 13. ඊළඟ ගන්න එපා. ඒ හින්දා 13ක් ගණන් කරන්නයි තියෙන්නේ. ඉතින් ඔන්න 1යි ඒක අර වෙන එකකට දීලා ගනින්න දෙන එක හෙන ඉෆෙක්ටිව් නෝනේ. ඔව්. අපි ඒ කියන්නේ මං අල්ලන්නේවත් නෑ ඩෙක් එක. 3යි 4යි 5 6 7 8 9 10 11 12 13 මෙතන 4ට 6 13 වෙනි කාඩ් එක එහෙම එනවා. ඒක තමයි එහෙනම් ට්‍රික් එක. මට මේ දැන් මේක යද්දි මට මේක මතක් වුණ එකක්. මේක ෆෝස් එකක්. මේ අපි පටන් ගද්දි කරපු ෆෝස් එකක් තියෙනවා. මෙහෙම තියලා කට් එකක් දෙන්න කියලා ක්‍රිස් ක්‍රොස්. ක්‍රිස් ක්‍රොස් එක. ඒ කියන්නේ දැන් ඔය කියන්නේ මට ඒක අරකටයි මේකට ගැලපෙන්නේ නැහැ. ඒකට ඔක යද්දි මට මේක මතක් වුණා. ඒකයි මම කිව්වේ. මේකෙත් අර ඉෆෙක්ට් ගත්ත හැකි නෑ ඕන විදිහකට. ඒ කියන්නේ ෆෝස් එකක් විදිහටමත් නෙමෙයි අපිට නේ ප්‍රෙඩික්ෂන් එකක් විදිහට ෆෝස් එක තමයි. ඒ වුණාට අර රිවීල් එක එන වයිඩ් රේන්ජ් එකක් තියෙනවා. ඊටසේ මේ ෆෝස් එක මම පාවිච්චි කරනවා. කියන මේක වැඩ කරනවා. සැරටම වැඩ කරන එක. මං අර කාඩ් එක පෙන්නනකොට මම පෙන්නන්නේ දැන් මං කොහොම හරි තිබ්බ කියලා දන්නවද? ඊට පස්සේ මම පෙන්නන්නේ මෙන්න මෙහෙම පෙන්නන්නේ. මම මේ කරන සාමාන්‍ය කරන දේ. පෙන්නලා දැන් මෙහෙම පෙන්නලා ඊට පස්සේ ඒ කාඩ් එක දැන් මැද්දට යනවානේ අතරියාම. ඒතර ඒක අර මැද්දෙන් ගත්ත හැඟීමක්. අපි ෆෝස් එක චුට්ටක් කියමුකෝ ඒක. ෆෝස් එක අය කියන්නේ දැන් අපි ෆෝස් කට් එකක් කියලා දුන්නා, ෂෆල් කියලා දුන්නා. ඉස්සල වීඩියෝ අපි කට් එකක් වැලියු එකක් තියෙන හොඳ දෙයක් නේ. අනිවාර්යයෙන්. අර කාඩ් මැජික් වලදී අපි ගොඩක් වෙලාවට දැනගන්න ඕනේ දෙයක් වගේ දෙයක් නේ ෆෝස් එක. අනිවාර්යයෙන්. ෆෝස් කියන දේ අපි එකක් දෙකක් දැනගත්තාම ඉතින් ඇති ඉතින්. ඊට ෆෝස් නම් තියෙන 60ට අමාරා. අපි ලේසිම එකක් කියලා දෙන්න එහෙනම්. මේකට අපි කියන්නේ මේ ක්‍රිස් ක්‍රොස් ෆෝස් එක. යට කාඩ් එක තමයි ෆෝස් වෙන්නේ. දැන් මේක විදිහට කලාබර ආසියා. මේක තමයි දැන් ෆෝස් වෙන්නේ. ඊට පස්සේ අපි කියනවා මල්ලි කට් කරන්නකො. ඊට පස්සේ අපි කට් කරපු තැන පොඩ්ඩක් මාක් කරගමු. හරි? දැන් අපි ඉස්සෙල්ලා ෂෆල් කරා. ඊට පස්සේ මම වට කැමති තැනකින් කට් කරන්න කිව්වා. ඊට පස්සේ දැන් අපි ඔය කට් කරපු තැන පොඩ්ඩක් මාක් කරගත්තා. මම මේක බලන්නේ. හරි? ඔය කට් කරපු තැන කාඩ් එක මම වට පෙන්නනවා. රයිට්. ඔන්න බලා ගන්න. හරි? මතකයි නේ? අමතක කරන්න එපා. හරි? ඔන්න ඔක තමයි ෆෝස් එක. යන්න පුළුවන් එන්ඩින් අනන්තයි. අනන්තයි. අනිවාර්යයෙන්. ඉතින් මේ ෆෝස් එක
හෙනටම වැඩ කරන එක වැඩ කරනා කියන්නේ මේක ටයිම් මිස් ඩිරෙක්ෂන් ඒක මං කියන්න ඕනේ පොයින්ට් එක. මම ඉස්සෙල්ලා පොඩක් කතා කරේ ඒකයි. දැන් අපි මම කට් කරාට පස්සේ දෙකපාර මෙතන කාඩ් එක මෙහෙම කියලා පෙන්නුවාම ඒක හරිනේ. මාට් වෙනවා. එතකොට අපි ඒකට කියන්නේ ටයිම් මිස් ඩිරෙක්ෂන් එක. අපි මොන හරි පොඩක් කතා කරන්න ඕනේ. එතකොට මෙයාට අමතක වෙනවා මම කපපු තැන මේ තියෙන දැන් මේ බොටම් කාඩ් එක තමයි මම බලන්න කියන එක අමතක වෙනවා. ඒක පොඩක් කතා කරන්න ඕනේ. ඒක තමයි මාර ඉස්සෙල්ලා ඒක ඔටෝමැටිකලි ආපු දෙයක්. මම ඒක ඊට ඉස්සෙල්ලා කිව්වා අපි දැන් ෂෆල් කරා. ඔයා කැමති තැනකින් කට් කරා. ඊට පස්සේ මම බලන්නේ නැහැ. මම දෙවට කාඩ් එක පෙන්නන ඒ වගේ පොඩ්ඩක් කතා කරලා තමයි කාඩ් එක පෙන්නන්න ඕනේ. ඒක හෙන්නම වැදගත්. ඒක තමයි ඒකේ කී එක නේ. කී එක. හරි එහෙනම් අපි ඉතින් අද ට්‍රික් එකක් කතා කරා. පෝස් එකක් කතා කරා. තව එකකියවත් කතා කරා. අපි නම් නැතිව කපලා දාන්න. එක මීටි මෙහෙම දාලා. එපානේ. ඕන්න නැතිව කපලා දාලා එහෙනම් දාමු වීඩියෝ එක. කළු වෙලාද මෙන්න මේ අවුව හින්දා පොඩි කේස් එකක් තියෙනවා. අනේ ඉස්සෙල්ලා අවුවට හදපු මේ එක මේ දැන් අවුව බහැලා ගිය හින්දා කළු වුණා අපිට. ලයිට් එක කමන්නේ කොහොමත් කළු වෙන්නේ අවුලන්නේ. හරි එහෙනම් බොහොම ස්තුතියි අපිත් එක්ක රැඳලා හිටියට. එහෙනම් අපි හිතන ඔයගොල්ලෝ යමක් ඉගෙන ගත්තා කියලා ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එහෙනම් ජය වේවා.